ප්‍රජාතන්ත්‍රවාදය ගැන කියනකොටම අපිට හැඟෙන්නේ මැතිවරණයම තමයි. ඒ කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදය සමානයි මැතිවරණය කියලා තමයි අපිට හිතෙන්නේ. හැබැයි මැතිවරණය කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන මූලික අංග තුනෙන් එකක් වෙච්ච දේශපාලන ප්‍රජාතන්ත්‍රවාදයේ එක් කොටසක් විතරයි. මැතිවරණ පමණක් නොවේ මේ මැතිවරණ ක්‍රියාත්මක කරන රාජ්‍යයන් තුල අනිකුත් සියලුම සිවිල් අයිතිවාසිකම් පිළිබඳවත් අපි අවධානය යොමු කළොත් තමයි අපේ මේ දේශපාලන ප්‍රජාතන්ත්‍රවාදයේ පිළිබඳව අපිට යම් සෑහීමකට පත්වීමකට හැකියාවක් ලැබෙන්නේ. ඒ වගේම තමයි අපි ඕනම කෙනෙකුට ආර්ථික වශයෙන් යම් ආකාරයක නිදහසක් තිබිය යුතුයි. අපි ඒක දකිනවා මේ ආර්ථික ප්‍රජාතන්ත්‍රවාදයේ විදිහ. අපි දනවා අපි මෑතක අත්දැකපු සියලුම කාරණා දිහා බැලුවොත් මේක සමාජ ප්‍රජාතන්ත්‍රවාදයේ ගැටලුවක්ද, දේශපාලන ප්‍රජාතන්ත්‍රවාදයේ ගැටලුවක්ද, ආර්ථික ප්‍රජාතන්ත්‍රවාදයේ ගැටලුවක්ද කියන එක පිළිබඳව අපිට පැහැදිලිව වෙන් කරගත නොහැකි ආකාරයට එකිනෙකට මේ සියල්ල ගැට ගැසී තියෙනවා.